Milanka විදුල බල මණ්ඩලය අප රටේ යටිතල පහසුකම් වල තාමත් විශිෂ්ට සේවයක් කරන්න පුළුවන් ආයතනය. ඔබතුමලා බැනින්නේ මේ ලංකා විදුල බල මණ්ඩලයට එවැනි වැඩ කටයුත්තක් කරන්න මිසක් පැය 8ක් ගත කරලා පත්‍රයක් කියවලා තේකක් බිල යන එක නෙවෙයි. රැඩිකල් වෙනසක් ලංකා විදුල බල මණ්ඩලය ඇති උනේ නැත්තම් අප රටේ ඉදිරි අනාගතේ රටේ සංවර්ධනය කරන්න බාධාවක් ඇති වෙනවා. අපි අර ඒකාධිකාරී ස්වරූපේ වෙනස් වෙලා දැන් පාරිභෝගිකයට සේවය කරන්න කැප වෙන්න ඕන. විසන්දි වුණොත් ඒක මිනිත්තු 15කින් 20කින් එක නැවත යථා තත්ත්වයටපත් කිරීම අපි ඇති කරන්න අවශ්‍ය. මෙන්න මේක තමයි පරිවර්තනයට අවශ්‍ය වන්නේ. ඒ නිසා තමයි අපි දැන් අපි අලුත් පුනර්ජන්නීය වැඩ පිළිවෙල ඇති කරන්නේ. මේ පරිවර්තනය තුළින් අහිංසක පාරිභෝගිකය ආරක්ෂා කරනවා කියන එක තමයි අපට කියන්න පුළුවන්.